ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමෝම මගේ ෂෙෆ් කළු YouTube channel එකට. ඉතින් ඔන්න අද මම අලුත් කෑමක් තමයි හදන්න බලාපොරොත්තු වෙන්නේ. අද මම හදන්නේ prawns chopsuey rice එක. ඉතින් අපි බලමු prawns chopsuey rice එකට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මොනවද කියලා. ගෝවා, කැරට්, බෝංචි, ලීස් ගහක කඳ කොටස, අල, බීලුණු, සුදු ලුණු, ඉඟුරු මෙතන තියෙනවා ISO ග්‍රෑම් 150ක් විතර. මම මේක සුද්ධ කරලා මේ හොඳට හොදලා තියෙන්නේ. මේකේ මේ පුතු ඉවත් කරේ නැහැ. ඊළඟට ගම්මිස් කුඩු, ලුණු කුඩු, සෝයා සෝස්, ඔයිස්ටර් සෝස්, සුප් කැට, පොල් තෙල්, කෝන් ෆ්ලවර් සහ පිරිසුදු ජලය. අපි යන දැන් චොප්සි රවස් එළවලු ටික කපා ගමු. අපි දැන් prawns chopsuey පිළිලින් හදාගමු. මුලින්ම මම පොල් තෙල් එකතු කරගන්නවා. ඊළඟට ඉඟුරු සුදු ලුණු දානවා. ඊළඟට බීලුණු. ඊළඟට අල ටික කැරට් එක එකතු කරගන්නවා. ඉතින් හොඳට මතු දාගන්න රුචියදී අනිවාර්යයෙන්ම එළවලු මේ ගොඩක් නම ගන්න නැහැ. බාහිරයි සම්බන්ධව තමයි චොප්සි රස දෙන්නේ. හැපෙන්න තියෙන ඕනේ එළවලු. මේ මේක ඔතෝඩියක් එකතු කරගන්න. ඔයාලට උනම් පුළුවන් මේ චොප්සි රසදී සෝස් එක කෙලින්ම සෝඩ කරගන්න පුළුවන්. නැත්නම් මේ ආකාරයට සම්බන්ධ පුළුවන්. මෙතන අල කැරට් ටික දැම්මම සෝස් එක හදාගමු. ඔයිස්ටර් සෝස්, සෝයා සෝස්, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, දැන් මේක මම චොප්සියට ඔයිස්ටර් සෝස්, සෝයා සෝස්, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු මේ ආකාරයට දාලා සෝස් එක හදා ගන්නවා. ඊළඟට අපි කෝන් ෆ්ලවර් එක ඇරලා දිය කරගමු. මේ වගේ හොඳින් කෝන් ෆ්ලවර් දිය කරගන්නවා. ඊළඟට මම බෝංචි ටික එකතු කරගන්නවා. ලීස් පාට් ටිකක්, මොන්නේ මේක සුප් කැට එකතු කරගන්නවා. ඊළඟට බෝඩි එකතු කරගන්නවා. ඉතින් මේ ආකාරයට සියලුම එළවලු ටික මේ වගේ බාගෙට දාලා හැම්බෙන්න ඕනේ. ඒක තමයි ගොඩක් ලස්සන සහ රසවත්. ඊළඟට මම හදාගත්ත සෝස් එක එකතු කරගමු.
ඊළඟට ඉගරගත්ත කෝම් ප්ලාඩිය දානවා. දැන් අපි ප්‍රෝන්ස් චොප්සි හදාගෙන ඉවරයි. ඊළඟට අපි තියෙන්නේ රයිස් එකට අපි චොප්සි එකතු කරගමු.